සාධකයක්. සාධකයක් කියන්නේ මොකක්ද? සාධකයක් කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ යම් සංඛ්‍යාවක් ඉතිරි නැතුව බෙදන්න පුළුවන් පූර්ණ සංඛ්‍යාත්මක අගයක් ගැන විතරයි. ඒ කියන්නේ අපි 10 සාධක මොනවද කියලා ඇහුවාම 10 බෙදෙන සංඛ්‍යාව විදියට 1 2 5 10 කියන ඒවා කතා කරේ. හැබැයි ඇත්තටම සාධකයක් කියන්නේ මොකක්ද? සාධකයක් කියන්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගයක් විතරක් නෙමෙයි. යම් සංඛ්‍යාවක සාධකයක් ගත්තොත් එම සංඛ්‍යාව ඉතිරි නැතුව බෙදිය හැකි ඕනෑම සංඛ්‍යාවක් එම සංඛ්‍යාවේ මුල් සංඛ්‍යාවේ සාධකයක් බවට පත් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම අපි ඔබත් එක්ක කතා කරේ 10 කියන එක. මේ බලන්න. 10 සාධක වෙන්නේ මොනවද? 10 සාධක විදියට අපි දකින්නේ පූර්ණ සංඛ්‍යාත්මක අගයන් විතරයි. 10 සාධක ඇහුවොත් 1 2 5 10 කියනවා හැරෙන්නට කවුරුවත් 2.5 එහෙම නැත්නම් 2.2 එකක් 10 සාධකයක් විදියට කියන්නේ නේ. නමුත් අපි ගණන් හදද්දී භාවිතා කරනවා. එවනම් 10 සාධක වෙන්නේ මේ 1 2 5 10 හැරෙනකොට 2.5 නැත්නම් 2.2 එක. ඒ වගේම තමයි අපිට ඕන නම් 0.5 නැත්නම් 2 එක කියන එකත් 10 සාධකයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒ විතරක්ද? 1.25 කියන එකත් 10 සාධකයක් විදිහට භාවිතා කරන්න පුළුවන්. එතකොට 1.25 කියන එක භාවිතා කරොත් එහෙම අපිට ඒක භාගයක් විදිහට හැරවීමේ හැකියාව තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම 0.25 නේද? මේ වගේ ඕනෑ තරම් 10 බෙදීමට භාවිතා කළ හැකි පූර්ණ සංඛ්‍යාව විතරක් නෙමෙයි ඕනෑම භාගෝ දශම සංඛ්‍යාවක් 10 සාධකයක් වෙනවා. එහෙමනම් සාධක කියන්නේ මොකක්ද කියලා ඇහුවොත් අපිට කියන්නට උත්තරේ වෙන්නට ඕනේ, නිවැරදි උත්තරේ වෙන්න ඕනේ එම සංඛ්‍යාව ඉතිරි නැතුව බෙදිය හැකි ඕනෑම අගයක් මුල් සංඛ්‍යාවේ සාධකයක් වේ යන්නයි.